කොහොමද ඔයාලට මේ කට කපාගෙන පසාරු කරගෙන ආපු පින්මල් පොට් එකක්. නියෝගී හොඳින් වැඩුණු මල් කිනිත්තක් එළියට පැනපු පින්මල් පොට් එකක්. බලන්නකො මේකේ මල් කොච්චරක් තියෙනවද කියලා. මේ නොබ් එක අරන් තියෙන්නේ කඩෙන් ගේන, කියන්නේ මේ විකුණන නොබ් එකක් අරන් තියෙන්නේ. ඔයාලා හිතන්න මේක එක්ක කට කැපුවා නම් මේ මල් පොකුර සාමාන්‍ය ග්‍රෑම් කීයක් විතර තියෙයි කියලාද ඔයාලට හිතෙන්නේ? ඔයාලා කමෙන්ට් දාගෙන යන්න. මේකේ මල් පොකුර එළියට ඇවිල්ලා පිපෙන්න ඉඩ මදි. ඒ තරම් මේකේ මල් පොකුර විශාලයි. මලේ කිනිති ගොඩක් ඇවිල්ලා සමහර ඒවා පිපිලත් නෑ, මැරිලා. අද වැස්ස හොඳටම ඊයේ වෙනකම් පට්ටම පායනවා. මේ පායන අස්සේ තමයි මේ වගේ මලක් පිපිලා තියෙන්නේ. ඉතින් සමහර මේ ඇවිල්ලා තියෙන මේ තැන් තැන් වලින් ඒවා වේලිලත් එක්කන් මල මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ කට කපන්නේ නැතුව පසාරු කරගෙන ආපු මලක්.